වර්කවුට්ටු බ්‍රේන්් සෙක්මට් එකෙන් අද විදු ඔබට කියන්න යන්නේ විද්‍යාගාරයක වෙච්ච සිදුවීමක් ගැන. ඔන්න ඔබට අවස්ථාවක් ලැබෙනවා විද්‍යාගාරයක සහකරුවෙක් විදියට වැඩ කරන්න යන්න. හැබැයි ඔබ ආධුනිකයෙක්. ඔබට සිදුවන වැරදීමකින් සොම්බිලා සිය ගණනක් නිදහස් වෙනවා. ඔවුන් කෙලින්ම එන්නේ විද්‍යාගාරයේ ඉන්න ඔබ ඇතුළු හතර දිනක් පස්සේ. ඔබට ගැලවෙන්න තියෙන එකම ක්‍රමය තමයි මෙන්න මේ පාලම තරණය කරලා එහා පැත්තට ගිහිල්ලා පාලමේ ලණු කපලා දාන එක. හැබැයි ඔබට අභියෝග කිහිපයක් තියෙනවා. මේ පාලමේ එකවරකට යන්න පුළුවන් දෙන්නෙක්ට විතරයි. මේ සිද්ධිය වෙන්නේ රෑජාමේ. ඒ නිසා අබලන් වෙච්ච පාලමෙන් යන්න ලන්තෑරුමක් අරන් යන්න ඕන. ඒ නිසා ලන්තෑරුම ආපහු ගෙනත් දෙන්න කෙනෙක්ට එන්න වෙනවා. එතකොට එකිනෙකාට පාලම තරණය කරන්න ගතවන කාලයන් වෙනස්. ඔබට පුළුවන් විනාඩියකින් යන්න. විද්‍යාගාර සහකාරියට විනාඩි දෙකකින් යන්න පුළුවන්. විද්‍යාගාරයේ මුරකරුට යනවා විනාඩි පහක්. ඛේදනීයම තත්වය තමයි මහාචාර්යතුමාට විනාඩි 10ක්ම ගතවීම. මහාචාර්යතුමාගේ ගණනය කිරීම වලට අනුව සොම්බිලාට ඔබ ඉන්න තැනට එන්න ගත වෙන්නේ විනාඩි 17ක් විතරයි. ඔබට ලැබෙන අභියෝගය තමයි මේ විනාඩි 17 ඇතුළතදී මේ සියලු දෙනා පාලමෙන් එහා පැත්තට ගෙනියන එක. ඒ ගැන කල්පනා කරන්න ඔබට අවශ්‍ය නම් මේ වීඩියෝ එක පෝස්ට් කරන්න. නැත්නම් තවත් තත්පර 15කින් ඔබට පිළිතුරු බලන්න පුළුවන්. විදුව subscribe කරන්නත් මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. මේ link click කරලා විදුගේ තවත් වීඩියෝ බලන්නත් ඔබට පුළුවන්. ඒ වගේම විදු Facebook page එකටත් like එකක් දාන්න අමතක කරන්න එපා. අපිට මුහුණ දෙන්න වෙන ප්‍රධානම ප්‍රශ්නේ තමයි ලන්තෑරුම ආපසු ගෙනත් දෙන්න ගතවන කාලය. මේ කාලය අවම කරගන්න නම් වේගයෙන්ම යන්න පුළුවන් දෙන්න පාලමේ දෙපැත්තේ ඉන්න ඕනේ. එහෙනම් විද්‍යාගාර සහකාරියවත් අරගෙන පාලමෙන් එහා පැත්තට යන එකයි ඔබ මුලින්ම කරන්න ඕනේ. දැන් ආදර කතා වලට වෙලාවක් නැහැ. ඔබට සිද්ධ වෙනවා ලන්තෑරුමත් අරන් ආපහු අනෙක් පැත්තට යන්න. දැන් විනාඩි 3ක් ඉවරයි. දැන් මහාචාර්යතුමා එක්ක ඔබ ගිහින් වැඩක් නැහැ. මොකද ඔහුටයි මුරකරුටයි තමයි වැඩිම වෙලාවක් ගත වෙන්නේ. ඔබ කොච්චර වේගෙන් ගියත් මේ වයසක මහාචාර්යතුමා එහා පැත්තට ගෙනියන්න විනාඩි 10ක්ම යනවා. එහෙනම් ඒ විනාඩි 10 ඇතුළෙම වඩාත්ම හෙමින් ගමන් කරන අනිකාවන මුරකරුවත් යවන්න ඕනේ. ඒ දෙන්න ගාට එහා පැත්තට යනකොට ඔන්න විනාඩි 13ක්ම ඉවරයි. හැබැයි ඔයාගේ ගැලවුම්කාරී එහා පැත්තේ ඉන්නවා. එයා ලන්තෑරුමත් අරගෙන විනාඩි 2කින් ඔයාව හොයාගෙන එනවා. දැන් විනාඩි 15ක් ඉවරයි. දැන් ඉතින් ඉතිරි විනාඩි 2කේදී දෙන්නත් එක්ක එහා පැත්තට පැනගන්න එකයි කරන්න තියෙන්නේ. දැන් ලණුව කැපුවම ගේම ෆිනිෂ්. තවත් මේ වගේ ඔබේ මොලේ ක්‍රියාකාරී කරන වීඩියෝ ගොන්නක් එක්ක විදු ඔබ හමුවට එනවා. විදු එක්ක දිගටම රැඳෙන්න අමතක කරන්න එපා. අදට ගිහින් එන්නම්.